සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් ඩූසුබා YouTube channel එකට ඔයාලව හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ modern bengali saree draping video එකක්. traditional bengali saree draping එක මම මීට ඉස්සෙල්ලා කරපු නිසා අද මට හිතුණා modern bengali saree අඳින විදිහත් ඔයාලත් එක්ක share කරගන්න. වීඩියෝ එකට සාරියේ හොඳ පිටපැත්ත හොයාගෙන පල්ලුව පැත්ත නැතුව සාරියේ අවසාන කොටස normal සාරිය අඳින විදිහටම දකුණු අත පැත්තෙන් පෙටිකෝට් එකට යට කරගෙන සාරිය වටයක් කරකවා ඒ සම්පූර්ණ කොටසම පෙටිකෝට් එකට යට කරගන්න. ඉරියට එන සාරි කොටසෙන් සාමාන්‍ය සාරියේදී අපි තියාගන්නවා වගේම අඟල් දෙකේ පමණ රැලි සික්සැක් ආකාරයට තබා ගන්න. ට්‍රැඩිෂනල් බෙන්ගෝලි එකේදී අපි තියාගත්තේ බොක්ස් ප්ලේට්ස් නේ. මේකෙදි එහෙම නෙමෙයි. අපි තියාගන්නේ ඉතා කුඩා රැලි. ඒ තියාගත්ත රැලි පිළිවෙලකට සකස් කරලා පින් කරලා පෙටිකෝට් එකට යට කරගන්න. දැන් වීඩියෝ එකේ පේන විදිහටම අපිට ඉතුරු වෙලා තියෙන සම්පූර්ණ සාරි කොටසෙන් normal සාරියේදී පොටේ රැලි තියාගන්න ආකාරයටම රැලි තියාගන්න. අවශ්‍ය තරම් දුරක් පොටේ රැලි ටික ගත්තට පස්සේ උරහිසින් පින් කරගන්න. සාරියේ පොට දකුණු අත පැත්තෙන් ඉදිරියටගෙන වීඩියෝ එකේ පේන විදිහට තුන් මුලස් ආකාරයට රැලි තබා ගන්න. තබාගත් රැලි වම් උරහිස ගාවින් තබා පින් කරගන්න. බෙල්ට් එකක් දාගන්නත් අමතක කරන්න එපා. දැන් අපි මොඩර්න් බෙන්ගෝලි සාරියත් ඇඳලා ඉවරයි. මම හිතනවා ඔයාලා මේකටත් ගොඩක් කැමති වෙයි කියලා. try කරලා බලලා මටත් කියන්න. මේ වගේම වීඩියෝ එකකින් යාරි හමු වෙන බලාපොරොත්තු වෙන්න ගිහින් එන්නම්. වීඩියෝ එක share කරන්න, like කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා.